එක ගන්න වැඩි. කිලෝ තුනට නම් මේක බර වැඩි. මොකද මේ ලියන් රෙස්ටොරන්ට් එකේ මේ වෙන්නේ කෑම හැම තැනම දාගෙන ලස්සනට හදලා ලොකුට ලොකු සාමාන්‍ය පොඩි බොක්ස් වල කෑම දෙන්නේ මේ මොකද්ද? මේක ඇවිල්ලා අපේ ඩබල් ඩිලයිට් එක. දෙන්නෙක් මේකද ඩබල් ඩිලයිට් එක? ඩබල් ඩිලයිට් දෙන්නෙක්ට යන පෝෂන් එක. මේක දෙන්නෙකුට? මේක දෙන්නෙක්ට මේක කන්න පුළුවන් තුන් දෙනෙකුට විතර. මේ රයිස් කිලෝ එකක් එනවා, බුල්සයි දෙකක් එනවා, හාෆ් චිකන් එකක් එනවා, ෆ්‍රයිඩ් චිකන් එකක් ක්‍රිස්පි එකක්. ඒකත් එනවා, කැෂු එනවා, ෆ්‍රයිඩ් අනියන් එනවා. මේක දැක්කම නම් ඇත්තට කන්න හිතෙනවා. මේක ඇත්තටම ඩබල් ඩිලයිට් වුණාට මේක තුන් දෙනෙකුට විතර හොඳට බඩ පිරෙන්න කන්න පුළුවන්. මේක විතරද බොන්න මුකුත් දෙන්නේ නැද්ද? නෑ, අපි ටේක් අවුට් හැම එකටම ෆලූඩා දෙකක්. ෆලූඩා දෙකක්. ෆලූඩා දෙකක්. මල්ලි ෆලූඩා දෙකක් ගේන්න මල්ලි. මේකට ෆලූඩා දෙකකුත් හම්බ වෙනවලු. හැබැයි එකම දේ මේක ඇවිල්ලා ගත්තොත් තමයි ෆලූඩා දෙක හම්බ වෙන්නේ. මේක ටේක් අවේ නම් අපිට හම්බ වෙන්නේ නෑ නේ. ටේක් අවුට් හම්බ වෙනවා. ඩෙලිවරි අනම් මනම් ඒවට මොනවටවත් යන්නේ නෑ. නෑ. ඇයි ඒ දෙන්නේ නැත්තේ? අපිට ඩෙලිවරි කරන්න බෑ. බැරි හින්දා. බැරි නිසා විතරයි. ටේක් අවුට් හැමෝටම දෙනවා. එතකොට මේක ඩබල් ඩිලයිට් මේ මොකද්ද? මේක තමයි අපේ ලියොන් ස්පෙෂල් බජට් පැක් එක. බජට් පැක් එක. හා හා. ඒකට මොනවද හම්බ මේක ඇවිල්ලා එනවා ෆුල් චිකන් එකක් එනවා කිලෝ එක. ෆුල් සයිස් පහක් එනවා. මෂ්රූම් එකක් එනවා රසම රස හොට් බටර් මෂ්රූම් එකක්. ඒක නම් දැක්කම හොඳ ක්‍රිස්ප් පාටට තියෙනවා. හොට් බටර් මෂ්රූම් එකක් දාගෙන ඊට පස්සේ තව එනවා ඒකට හා හා. සෝස් එක එනවා. සෝස් එකක් තියෙනවා අපේ ස්පෙෂල් සෝස් එක. ඒකත් දාගන්නවා. සාමාන්‍යයෙන් ෆැමිලි පැක් එක කී දෙනෙකුට කන්න මේක පුළුවන්ද? අපි දෙන්නේ පස් දෙනෙකුට තමා. හැබැයි පස් දෙනෙකුට වඩා කන ෆැමිලි ඉන්නවා මේකේ. මේක පස් දෙනෙකුට නෙමෙයි, මේක හත් දෙනෙකුට විතර හොඳට බඩ පිරෙන්න කන්න පුළුවන්. මේ ෆැමිලි පැක් එක, මේ ඩබල් ඩිලයිට් එක. ෆ්‍රයිඩ් කැෂුත් දෙනවා. කැෂු ෆ්‍රයිඩ් අනියන්. ෆලූඩා. මේකට මොනවද හම්බ වෙන්නේ? ඒකට දෙනවා අපි ලීටර් එකක කොකා කෝලා එකක්. මේක තමයි අපේ බජට් පැක් එක. මේක සාමාන්‍යයෙන් කිලෝ කීයක් විතර බරයිද? මේක කිලෝ තුනක්. තුනට නම් තුනක්, බර තුන වැඩි. හමාරක් විතර වෙනවා. මේක ගන්න වැඩි. කිලෝ තුනට නම් මේක බර වැඩි. ඉතින් ඔයගොල්ලන්ගේ ගෙදර මොන හරි ඉවෙන්ට් එකක් තියෙනවා නම් කවුරු හරි එනවා නම් ජපානේ ඉන්න කෙනෙක් නම් නරීටා වල තියෙන ලෙයොන් රෙස්ටොරන්ට් එකට මේ ඕඩර් එක දාන්න කියලා කියමු නේද? දාන්න ඕන එක්කෙනෙක් තියෙනවා නම් කෝල් කරලා මේ වගේ ඕඩර් එකක් ඔයගොල්ලන්ට ලබා ගන්න පුළුවන්. ෆැමිලි පැක් එකක් මේ වගේ රසට කන්නවා නම් එන්න ලියොන් එකට. අතේ ඇති ගානට හිතේ හැටියට ශ්‍රී ලංකාවේ රහට කන්න ඕන නම් ලෙයොන් රෙස්ටොරන්ට් තමයි.